O level ලියපු නංගිලා මල්ලිලා වෙනුවෙන් තමා අද වීඩියෝ එක ගෙනත් තියෙන්නේ. O level result ඕගොල්ලෝ හෙට එයි කියලා බලන් හිටියා නේද? O level result එක හෙට එන්නේ නෑ. දැන් පැය 4ට කලින් දාලා තියෙන නිවුස් එක ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට හිරු ගොසිප් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක දැනුවත් කරන්න තමා මේ වීඩියෝ එක ඕගොල්ලන්ට ගෙනාවේ. O level result සම්බන්ධව ගත්තොත් එහෙම O level result එක එන්නේ මේකේ ඕගොල්ලන්ට පැහැදිලිවම බලා ගන්න පුළුවන් වෙනවා. O level result එක 15 වෙනිදා එන්නේ නෑ. ඒ කියන්නේ හෙට එන්නේ නෑ. ඔයගොල්ලෝ බලාපොරොත්තු තියාගෙන ඉන්න එපා. හෙට කොහොමත් අනිවාර්යයෙන්ම එන්නේ නෑ කියලා මේගොල්ලෝ දැනුම් දීලා තියෙනවා. ඉතින් O level result එන්නේ ලබන සති දෙකේ, ඒ කියන්නේ අන්තිම සති දෙකේ වගේ කාලේ තමයි එනවා කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මේක විශ්වාසදායක නාලිකාවක් විසින් දාලා තියෙන හින්දා අපිට ගොඩාක් දුරට විශ්වාස කරන්න පුළුවන්. ඉතින් මාත් බලාපොරොත්තු වුණේ හෙට O level result නිකුත් වෙයි කියලා. ඒ වුණාට ඉතින් හෙට නිකුත් වෙන්නේ නෑ කියලා මේ විදිහට ඔයගොල්ලන්ට දැනුම් දීලා තියෙනවා. ඉතින් නංගිලා මල්ලිලා ඔයගොල්ලෝ හොඳ රිසල්ට් එකක් ලැබෙන්න කියලා මං හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපේ වීඩියෝ එක ඔයගොල්ලෝ බලලා ගොඩක් දේවල් දැනගත්තා නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. අනිත් අයටත් බලන්න ඔයාලා කවදා වගේද O level result එයි කියලා අනුමාන කරන දවසක් දාගෙන යන්න. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක් වේවා.